සුබ දවසක්. වරා කියන්නේ අපි හැමෝම දන්න පා කරලා යවලක් තියෙන දෙයක් නේ. ඒ වුණාට මේ වරා මල් එක පොලිමරට තියලා ගිනි තියලා බලලා තියෙනවද? වරා පුළුන් වලට සමාන ද්‍රව්‍යයන් නිසා ඉක්මනින් ගිනි ගන්නවා. ඉතින් අපි බලමු මේ වරා එක දිගට පොලිමරට තියලා ගිනි තියලා මොනවද වෙන්නේ කියලා. Few moments later. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කමෙන්ට් කරලා ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අප සමග දිගටම විද්‍යාව තාක්ෂණයේ අරුමේ සොයන්න කැමති අය ඉන්නවා නම් channel එක subscribe කරලා notification all දාගන්න කියලා මතක් කරනවා. පරිස්සමෙන් ඉන්න ඊළඟ වීඩියෝ එකෙන් හැමෝම ගිහින් එන්න.